ඔයාලත් Apple AirPod Pro එකක් හොයනවාද? හැබැයි ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්න තරම් ඔයාගේ අතේ සල්ලි නැද්ද? මම අද ඔයාලට ප්‍රොඩක්ට් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. හැබැයි ඔරිජිනල් එක නෙමෙයි, ක්ලෝන් version එකක්. ක්ලෝන් version එකක් කිව්වම ගොඩක් දෙනෙක් බය වෙන කතන්දරයක් තමයි මේකේ quality එක සම්බන්ධව. ඉතින් මොකද අපිට ඕන තරම් මාකට් එකේ හැම ප්‍රොඩක්ට් එකකටම ක්ලෝන්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මම අද මේ කතා කරන AirPod Pro ක්ලෝන් එකේ තියෙන විශේෂත්වය තමයි අපිට ප්‍රීමියම් quality එකක් බලා ගන්න පුළුවන්. මේ විදිහට කියන main reason එක තමයි මේ ප්‍රොඩක්ට් එක හම්බ වෙච්ච ගමන් නෙමෙයි මම මේ ඔයාලට recommendation එක කරන්නේ. මම මේක දැනට මාස කිහිපයක් use කරලා තියෙනවා. ඉතින් මම මගේ Samsung phone එකත් එක්ක use කරන්නේ Samsung Galaxy Buds දෙකක්. ඉතින් ඒකේ quality එකයි මේකේ quality එකයි ගොඩක් දුරට සමානකමක් බලා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන් මම music අහන කෙනෙක්. ඉතින් music අහද්දි මේකේ bass එක, treble ගතිය, මේ හැම දෙයක්ම balance එකේ තියෙන්න ඕන. මම මේ AirPods කිහිපයක් experiment කරලා බැලුවා. සමහර ඒවා bass වැඩි, සමහර ඒවා treble වැඩි, සමහර ඒවා calls හරියට ඇහෙන්නේ නැහැ. ඉතින් මේ වගේ issues තියෙනවා. ඉතින් මම මෑතකදී use කරපු හොඳම AirBuds දෙක විදිහට මට මේක ඔයාලට recommend කරන්න පුළුවන්. ඔයාලා මේ AirBuds දෙක iPhone එකක් එක්ක use කරනවා නම් ඔයාලට special benefits හම්බ වෙනවා. ඒ කියන්නේ මේ AirBud එකේ GPS facility එක තියෙනවා. ඒ කියන්නේ අපි හිතුව මේක misplace වුණා කියලා. මේක ලේසියෙන් ඔයාලට හැකියාව තියෙනවා track කරලා මේක කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න. මම මේක use කරන්නේ Samsung Galaxy Note 20 එකත් එක්ක. ඉතින් ඒකෙදිත් මට compatibility issues කිසිම දෙයක් බලා ගන්න උනේ නැහැ. මේ AirBuds දෙකේ තියෙන විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් අපි original product එක පාවිච්චි කරද්දී ඒකට විශේෂ features ටිකක් එනවනේ. ඒ features හැම එකක්ම ඔයාට මේ AirBuds එකේ බලා ගන්න පුළුවන්. example එකක් විදිහට අපි මේ AirBud දෙක use කරන වෙලාවට අපි හිතමු අපි අපේ කනින් මේක remove කරා කියලා. එතකොට ඔයා play කර ඉන්න music එක pause වෙනවා. නැවත ඔයා මේක කනට දාගත්තට පස්සේ ඒ music එක ආයි play වෙන්න පටන් ගන්නවා. ඒ වගේ ගොඩක් වටින features තියෙනවා. මේ product එක ඔයාලට purchase කරන්න ඕන නම් Tech Wizard එකෙන් මේ product එක purchase කරන්න පුළුවන්. ගොඩක් හොඳ premium quality clone එකක් විදිහට. ඉතින් මේ product එක ඔයාලා purchase කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා description area එකේ තියෙන links follow කරලා purchase කරන්න. එතන contact details හැම එකක්ම තියෙනවා. ඒ වගේම ඔයාලට pricing ගැන දැනුවත් වෙන්න ඕන නම් ඒකත් පහත තියෙන contact numbers වලට details වලට කතා කරලා ඔයාලට හැකියාව තියෙනවා pricing check කරලා බලන්න. ඉතින් ඔයාලා විශේෂයෙන්ම music වලට AirBuds දෙකක් හොයනවා නම් ටිකක් reasonable price එකට original quality එකට ටිකක් ලං වෙන මේක තමයි ඔයාලට match වෙනම product එක. ඒ වගේම තමයි ඔයා නිතරම calls එකක ඉන්න කෙනෙක් නම්, ඒ වගේම ඔයා gym එකකට යන කෙනෙක් නම් මම හිතනවා මේ product එක ඔයාලට 100% match වෙන product එකක් කියලා. ඉතින් හැම දෙයක්ම ඔයාලට නිවැරදිව දැනගන්න පුළුවන් description area එකේ තියෙන contact details contact කරලා බැලුවොත්.